මට උඩු. ආ. අම්මා කොහොමද අතේ පාර? යකෝ 1යි 2යි විතරනේ කිව්වේ. කෝ 3? ඉඳපන් එනකන් උඩට. ඉඳ. ආ. ඉඳකින් විතරක්. එනවා කනවා යනවා මෙලෝ රහක් නෑ උඹට. එනවා කනවා යනවා ඉඳපන්කො තොට. අනම් මනම් වානා තියෙනවා තොට ගිනි. අඩෝ අඩෝ ඒ ගැට ගහලා ගිනි තියන්න ඔට්ටු නෑ යකෝ. ඈ 5 රිටර්න්ස් වගේ. රිටර්න් එක එන්නේ කනට. මොකද බල්ලෝ කනට කියලා හක්කට ගහන්නේ? ගලවනවත් වගේ දත් ටික. නෑ නිකන් පලයන් බයි යන්න. උඹ මොන පිටේද බං? ගෙදර නරියට කියලා ඇරියහම තේරෙයි තොට. ඇයි දැන් ලොකු අයියාගේ සද්ද වැහිලාද? ගාන බලන්න. අඩෝ උඹ ඇටේ පාගන් කතා කරන්නේ. මේ ප්‍රශ්න වලට මගේ බිත්තර දෙක පලි නෑ යකෝ. අම්මෝ ඔළුව. මේ පොඩි පගයා මෙච්චර කාල රැකන් ආපු නම්බුවට ඇරියා නේද? කැත වෙන නමක් තිබ්බත් දන්නේ නෑ. දැන් බලාගෙන ඉන්න මගේ අතේ පාර.